සංස්කරණය නොවෙච්ච කතාවක් පංචස්කන්ධයක ගැහුවමගේ ලේබලය සංසාර අතර මං වෙච්ච යාතාවක් අවසානයක් නොවන ක්ලේබලය අනිත්‍ය කාලේ පිළිකුල් හුස්ම බදින්න ගංග පුගිය මා මනස පූජා කරන්න රැඳුන වතුරේ දුන්න නාමයක් හුස්ම නවතිලා බුදු නමකට හුඟක් පුරුදු නාද වතුරු වැටලා අපි කියන සත්‍යව නෑ සම්මුතික මාලාව බුදුන්ගේ අරහත්ව මාවත් අලුත්ත වෙන රාව අනත්ත කියන මනෝකායන අනත්ත කුලවලින්ම ගැටුණු මනෝභාවය ගම්බ කුඩියකම අදන්න එක සාගේ සතිය වඩමි කිජලි හිදියෙත් මලකුණ කන්න පිළිගන්නේ මන බලති නෑ මම පිළිගන්නේ මරණය පලිගන්නේ අල්පේච්චේව වසාගත්ත පවන් ගසන වතාපතකි සම්මුති කරාමු ඇතුළේ තර්කවලින් ඉල්මුම් ගසති පුතච්චනව මා හුස්ම ගනිති ඉදුර්ග මාවතෙත දූවිලි අන්සු අදිති එක හැල්මේ දුවති ප්‍රශ්නවලින්ම උත්තරයක කැටේමක් අතමි හෙන්දම් පොළොල් තලේ කල්ප ගණන් නිර්වාණය සොයමි ගංග කුටියම වැටගෙන පිදුවත් සරණං ගච්ඡාමි අහල කවත් නෑ සම්බුද්ධ මාරේ ඇවිත් සත්‍යයනාවක අයක්යා මරණ ධම්ම මරණ අනුස්සතියක අමදිව හකි වැටුණ තින් මදිද මගේ අත්යට සත්‍යුමක් හදගත්තත් ඇස් බැඳුම් නිර්වාණයට අඳුරේ හුස්ම ගන්න මාරේ නාදය වතුරේ පෙනුන රුධිර පුපුළු ගංගේ සාදය අවුර මන්සලකට පහන් ගිනි නැති කළා නින්ද නොනගන මනස හෙළුවෙන් බින්දී කළා ගහන ජීවිත හරස්ව ගැසෙන නටබුන් අසුර දුම අරන් ගියා මගේ හදවත ගුන් අනුන්ගේ මල් තිබු මාරගේ අරමුණේ කාලෙටම මරු යොදා ගන්නේ මගේ ගමුනේ සංගමැදින් ගිනිගත් මනසක් නිවනක් නැති සතනක අවිජ්ජාව හෙලින් වලදුණු මනසට හෙලිදෙන තැනකට කාලය ගෙවුනත් අවකාශයක් නැති සසර ගමන් අරහත් මග නොදැනි අඳුරු කතරක ගමන් මරණ ධර්මයක් ගඟක් වගේ කලා අයක්ය යුද්ධය හදවතේ වැළලා අවිජ්ජගින්නෙන් මනසට වැළලා සංග පද මගින් නිවන් සැලකලා දුක නැති කළ මගේම හේතු බල අනිත්‍යවයට ඇති ආර සත්‍ය තෙරුමක් නැබැන්දත් පාදපක්ම දකන කපුදු වෙච්ච සිදු හප්ප සංස්කරණය නොවෙච්ච කතාවක් පංචස්කන්ධයක ගැහුව මගේ ලේබලය සංසාර අතර මං වෙච්ච යාතාවක් අවසානයක් නොවන ක්ලේබරය මම දිව්ව හති වැටුණ ඉම්මදිද මගේ ආත්මයට සත්‍යමක් හදගත්තත් ඇස් බැඳුම් නිර්වාණයට